හෙලෝ යාළුවනේ, කොහොමද ඔයාලට? අද මම අරගෙන ආවේ ගොඩක් දෙනෙක් හොයපු පට්ටම ට්‍රික් එකක්. හිතන්න ඔයා යාළුවෙක් එක්ක බස් එකේ හරි කෝච්චියේ හරි දිග ගමනක් යනවා. ෆෝන් එකක් තියෙන්නේ එකයි. හෑන්ඩ්ස් ෆ්‍රී එකකුත් එකයි තියෙන්නේ. හැබැයි ඔයාට අහන්න ඕනේ වෙනමම සින්දුවක්. යාළුවාට අහන්න ඕනේ තව සින්දුවක්. හෑන්ඩ්ස් ෆ්‍රී එකේ කන් දෙකෙන් සින්දු දෙකක් එකපාර අහන්න පුළුවන් නම් කොහොමද? අද වීඩියෝ එකෙන් මම කියලා දෙන්නේ අන්න ඒ සුපිරි ට්‍රික් එක. මුලින්ම ඔයාලා Play Store එකට ගිහින් Split Music Player කියලා සර්ච් කරලා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. දැන් ඇප් එක ඕපන් කරද්දි ඉල්ලන හැම පර්මිෂන් එකකටම allow දීලා ඉස්සරහට එන මැසේජ් වලට yes click කරලා ඇතුළට යන්න. මෙන්න මෙතනදී ඔයාලට ප්ලේයර්ස් දෙකක් බලා ගන්න පුළුවන්. මං මුලින්ම උඩ තියෙන ප්ලේයර් එකේ ෆෝල්ඩර් අයිකන් එක ක්ලික් කරලා මගේ Telegram folder එකේ තියෙන සින්දුවක් මේකට දාගන්නවා. ඔයාලගේ සින්දු ෆෝන් එකේ තියෙන තැනින් කැමති සින්දුවක් මෙතනට තෝරලා දෙන්න. ඊළඟට යට තියෙන ප්ලේයර් එකටත් ඒ විදිහටම ක්ලික් කරලා මං Telegram එකෙන් ඩවුන්ලෝඩ් කරපු තව සින්දුවක් සිලෙක්ට් කරගන්නවා. දැන් වැඩේ ලෑස්ති. මං මේ ප්ලේයර් දෙකේම තියෙන ප්ලේ බටන් දෙක ඔබනවා. බලන්න. දැන් එකම ෆෝන් එකෙන් එකම හෑන්ඩ් ෆ්‍රී එකෙන් සින්දු දෙකක් එකපාර ප්ලේ වෙනවා. ඔයාලත් මේක අනිවාර්යෙන්ම try කරලා බලන්න. වීඩියෝ එක වටිනවා නම් ලයික් කරලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ගිහින් එන්න. සුබ දවසක්.